ඔන්න අද වීඩියෝ එකෙන් ගෙනාවේ මීට ඉස්සෙල්ලා අපේ ස්ටොක් එකේ තිබුණ නැති අලුත්ම වර්ගයේ අයිටම්ස් ටිකක්. මේ ස්ටේෂනරි අයිටම්ස්. ඉතින් මේ අයිටම් වලින් ඔයගලන්ට ගිෆ්ට් එකක් දෙන විදියට මික්ස් කරලා අයිටම් හදා ගන්නත් පුළුවන්. මුලින්ම මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක A6 size එක. මේක A5 size එක. ඉතින් මේක අපි මුලින්ම අන්පැක් කරලා බලමු. ඉතින් මේ විදිහට තමයි පර්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හොඳට හොඳ ක්වොලිටි එකක් තියෙනවා කියලා අපිට අතට අහු වෙන බලු ලස්සන ප්‍රින්ට් එකක් තියෙනවා මෙතනින්. දෙපැත්තේ මේ එකම ප්‍රින්ට් එක තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ හොඳ මෙතනින් තමයි මේක ඕපන් කරගන්න තියෙන්නේ. මේ වගේ ඔයගොල්ලන්ගේ පැන්සල් වගේ දේවල්, පැන්සල් පෑන් ඒ වගේ දේවල් මේකේ දාන්න පුළුවන්. ඉතින් මේ පර්ස් එකක් වෙන්නේ රුපියල් 100යි. මේක රුපියල් 100යි. ඉතින් ඔයගොල්ලන්ට ඕන තරම් අපෙන් ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ සයිස් එකේ පර්ස් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ හරිම ලස්සනයි ඉතින්. ඒ වගේම ක්වොලිටියත් හොඳ ක්වොලිටි එකක් තියෙනවා. ඒ වගේම මේක හොඳට සීල් වෙනවා මෙතන. මේ ෂිපර් එකෙන් හොඳට මෙතන සීල් වෙනවා. ඔයගොල්ලන්ට ඒක පේන්න මේ වගේ තියලා අපි පොඩ්ඩක් මෙතන හුලං ටිකක් පිඹලා බලමු කොහොමද සීල් එක කියලා. ඉතින් ඔන්න හුලං පිඹුවා. ඇත්තටම හුලං යන්නේ නෑ. ඒ තරම් හොඳට මේක හොඳට සීල් වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇතිනේ. ඉතින් මේක වෙන්නේ රුපියල් 100යි. මේකත් රුපියල් 100යි, මේකත් රුපියල් 100යි. ඉතින් මේ ජාතියෙනුත් ඔයගොල්ලන්ට අපි මිලදී ගන්න පුළුවන්. අපි බලමු ඊළඟ අයිටම් එක. ඉතින් මේ තියෙන්නේ පේපර් කටර් සෙට් එකක්. මේ පේපර් කටර් එකත් එක්කම මේ වගේ මේකට බ්ලේඩ් සෙට් එකක් හම්බ වෙනවා. ඔයගොල්ලන්ට මේකේ තල මාරු කරගන්න පුළුවන් මේ බ්ලේඩ් වලින්. ඉතින් මේක වෙන්නේ රුපියල් 450යි. මේ බ්ලේඩ් සෙට් එකයි පේපර් කටර් එකයි දෙකම වෙන්නේ රුපියල් 450යි. මේ කලර්ස් දෙකෙන් ඔයගොල්ලන්ට අපි පර්චේස් කරගන්න පුළුවන්. ඒ වගේම තව පේපර් කටර් ජාතියක් තියෙනවා. මේක හයි ක්වොලිටි එකක්. මේක මීට වඩා ගොඩක්ම ක්වොලිටි එකක්. ඒකයි මේකේ ප්‍රයිස් එක 850ක් වෙනවා. ඉතින් මේක ගොඩක් ක්වොලිටි පේපර් කටර් එකක් ඔයගොල්ලන්ට පේනවා ඇතිනේ. මේ පේපර් කටර් එක තලෙත් හුඟක් ක්වොලිටි, හොඳ ක්වොලිටියක් තියෙන. ඒ වගේම දැන් ඔයගොල්ලෝ කොහේ හරි මේක අරන් තියෙනකොට පොඩි ළමෙක් හරි ගන්න නැති වෙන්න පොඩි ළමෙක් හරි ගත්තොත් මේක මේ විදිහට ලොක් කරලා තියන්න පුළුවන්. මේ කෑල්ලෙන් මේක කරකවලා මේක දැම්මහම මේක හොඳට ලොක් වෙනවා. එතකොට මේක මේ කෑල්ල මෙතන ඉස්සෙල්ලා මේක කොයි වෙලාවකවත් මේක උස්සන්න බෑ. ආයි උස්සනවා නම් මේක කරකවලා පාත්‍රයට දාගන්න ඕනේ. ඒක නිසා ඔයගොල්ලන්ට පොඩි ළමයෙක් ඉන්න තැනක වුණා බය නැතුව අරන් තියා තියන්න පුළුවන්. මොකද මෙතන ලොක් කරන්න පුළුවන් නිසා. නැත්තම් ඒගොල්ලෝ මේක ඉස්සෙල්ලා අත එහෙම කපා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් මේ කෑල්ල පිටිපස්සට පන්නන්න නම් මේක පුෂ් කරන්න ඕනේ. එතකොට තමයි මේක වෙනම බ්ලේඩ් මාරු කරන්න හරි මෙතනින් කෑල්ල මේක වෙනම ගන්න පුළුවන්. ඊට පස්සේ මේක මේව කරලා තද කරාම ආයි ඉතින් මේක යවන්න බෑ මෙහෙට පිටිපස්සට වෙන්නේ නෑ. ඉතින් ඔය වගේ තමයි මේ පේපර් කටර් එක තියෙන්නේ. ඉතින් මේක ගොඩක් යූස්ෆුල් අයිටම් එකක්. මේක වෙන්නේ රුපියල් 850යි. ඔයගොල්ලන්ට ඕන නම් මේ දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඕඩර් එකක් දාගන්න. ඉතින් ඒකෙත් තව ස්ටොක් තියෙනවා. මේ පේපර් කටර්ස් වලින් මේ වර්ග දෙකෙන් තමයි දැනට අපේ ස්ටොක් තියෙන්නේ. ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් ඕඩර් එකක් දාගන්න. මේ ජාති දෙක තමයි ස්ටොක් තියෙන්නේ. මේ තියෙන්නේ happy birthday decoration card වැල. ඉතින් මේක වෙන වෙනම කාඩ් එන්නේ. මේක වැලක් විදිහට ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. ඉංග්‍රීසි අකුරු ටික තමයි වෙන වෙනම එන්නේ. මේ විදිහට මේකට වෙනම රෝල් එකක් එනවා. මේ ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති සිදුරක් තියෙනවා සිදුරු දෙකක්. ඒ දෙකට මේ රෝලෙන් මේ රෝලේ තියෙන පටි ටික දාලා එල්ලන්න තියෙන මෙතනින්. ඒ වගේම තව එක පහසුව සඳහා මේ වගේ කොටසක් එනවා. මේකට මේ පටිය දාලා මේ උලෙන් තමයි මේක සිදුරු කරන්න තියෙන්නේ. ඉතින් මේ පැකට් එකක්ම වෙන්නේ රුපියල් 360යි. අපි පොඩ්ඩක් එක පැකට් එකක් අන්පැක් කරලා බලමු. මේ වගේ එල්ලන පටි රෝල එනවා. ඒ වගේම අර මේ ටූල් එකත් මේකේ බලා ගන්න පුළුවන්. මේක සිදුරු කරන්න තියෙන්නේ මේ ටූල් එක හරහා. ඉතින් මෙහෙම තමයි මේ කාඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරිම ලස්සනයි. ඔයගොල්ලන්ට පේනවා ඇතිනේ. Happy birthday කියලා වෙන වෙනම මේක එන්නේ. පිටිපස්ස මේ විදිහට තමයි තියෙන්නේ. ඉස්සරහ මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඔයගොල්ලන්ගේ බර්ත්ඩේ පාටි එක ඩෙකොරේෂන් කරගන්න ගොඩක් වටින අයිටම් එකක් ඉතින්. මේකත් ඉතින් ඔයගොල්ලන්ට අපෙන් මිලදී ගන්න පුළුවන් රුපියල් 360යි වෙන්නේ. මේ එක සෙට් එකක් වෙන්නේ රුපියල් 360යි. මේ කලර්ස් වලින් ඔයගොල්ලන්ට අපි මිලදී ගන්න පුළුවන් රතු නිල්, තද රෝස, ලා රෝස සහ කළු පාටින් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඊට තියෙන්නේ මේ පොලිමර් ක්ලේ අයිටම් එක. ඉතින් මේක ක්ලේ අයිටම් එකක්. මැජික් ක්ලේ, මැජික් ලයිට් ක්ලේ කියලා තමයි මේකට කියන්නේ. මේ ක්ලේ වලින් ඔයගොල්ලන්ට එක එක මේ වගේ අයිටම්ස් හදලා වේලෙන තිබ්බට පස්සේ ඒක හයි වෙනවා. ඉතින් ඒ වගේ මේ අපි හදපු ටිකක් ඔයගොල්ලන්ට පෙන්නන්නම්.. මේ වගේ ලස්සන අයිටම් හදලා ඔයගොල්ලන්ට මේ වගේ කී ටැග් හදලා විකුණන්න පුළුවන්, හොඳ ලාභයක් ලබන්න පුළුවන් බිස්නස් එකක් මේකත්. මේ වගේ පොඩි පොඩි අයිටම් හදලා මේ අපි නිකන් හදපු අයිටම් මේ වගේ හොඳට හයි වෙනවා ඒක. මේක නෝමල් ක්ලේ එක වගේ තිබුණාට ඒකෙන් අපි අයිටම් හැදුවට පස්සේ මේ වගේ හොඳට හයි වෙනවා. මේ තියෙන්නේ වගේ හයි වෙච්ච අයිටම් මේ වගේ ලස්සන අයිටම් හදලා කී ටැග් විදියට හදා ගන්න පුළුවන්. ඉතින් මේකේ කලර්ස් 12කින් පැකට්ස් 12ක් එනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඒ වගේම මේ ලස්සනට අයිටම් හදා ගන්න වෙනම ටූල් සෙට් එකක් එනවා. ඉතින් මේ පැකට් එකක්ම වෙන්නේ රුපියල් 500යි. ඉතින් ඕන තරම් තියෙනවා ඔයගොල්ලන්ට අපෙන් ඕඩර් එකක් දාගන්න පුළුවන්. මේ වගේ මේ පාට 12ක් තමයි මේකේ පැකට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක නම් සුපිරිම අයිටම් එකක්. මේක ඇවිල්ලා ඔෆිස් වලට යූස්ෆුල් වෙන අයිටම් එකක්. ඔෆිස් වලට ෂොප් එකකට වගේ යූස්ෆුල් වෙන අයිටම් එකක්. මේක ගොඩක් ෆාමසි වල වෛද්‍ය මධ්‍යස්ථාන වල වගේ මේක දකින්න තියෙනවා ඔයගොල්ලන්ට. මේ වගේ බෙල් එකක් තමයි මේක. ඉතින් මේක වෙන්නේ රුපියල් 1300. ඕන කෙනෙක් ඉන්නවා නම් ඕඩර් එකක් දාගන්න. වගේ හොඳ සද්දයක් මේකේ තියෙනවා. මේ තියෙන්නේ මෙටල් පෙන්සිල් බොක්ස්. මේක නම් බොයිස්ලට යූස්ෆුල් අයිටම් එකක්. මේක පොඩි ළමයින්ට ඉස්කෝලේ අරන් යන වගේ දේවල් වල ගොඩක් වටින අයිටම් එකක්. ඉතින් මේ විදිය තමයි මේකේ වටේ බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි මේකත් ඕපන් කරලා බලමු. ඒ වගේම මේක ඇතුලේ තවත් පැන්සල් පෙට්ටියක් බලා ගන්න පුළුවන්. මේකෙත් ඔයගොල්ලන්ට පොඩි පොඩි අයිටම් දාගන්න පුළුවන්. මේ වගේම තවත් මේකේ වෙනම යට තව රාක්කයක් තියෙනවා. මේ විදිහට. ඒ වගේම මෙතන සක්කරය ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් ලස්සන අයිටම් එකක්. ඉතින් කාර් එකක් වගේ තමයි හැඩයට තියෙන්නේ. මේ රෝද මෙතන තියෙනවා. ඉතින් මේක වෙන්නේ රුපියල් 550. මේ කලර්ස් තුනෙන් ඔයගොල්ලන්ට අපි පර්චේස් කරගන්න පුළුවන්. මේ පේනවා ඇති. හරිම ලස්සනයි. හොඳ හයියක් තියෙනවා. ඉතින් මේ පෙන්සිල් කේස් එකක් වෙන්නේ රුපියල් 300යි. ඉතින් මේ වගේ ලස්සන ඩිසයින් වලින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකත් මෙටල් පෙන්සිල් කේස් එකක්. මේ වගේ වෙනම තවත් මේක යට තවත් රාක්කයක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් අපෙන් ඔයගොල්ලන්ට ඕඩර් කරගන්න පුළුවන්. මේක ගර්ල්ස් ලට වගේම බොයිස් ලටත් යූස් කරන්න පුළුවන් විදිහට තමයි වෙන වෙනම ප්‍රින්ට් ඇවිල්ලා තියෙනවා මේකේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් ඕන අයිටම් එක තියෙනවා නම් අපිට ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක මේ උඩ දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයගොල්ලෝ ඕඩර් එක ප්ලේස් කරගන්න පුළුවන්. ඒ වගේම අපි දින දෙකක් ඇතුළත ඔයගොල්ලෝ ඕඩර් එක ඔයගොල්ලෝ ගෙදරටම ලැබෙන්න සලස්වනවා. ඉතින් අපි බලමු ඊළඟ අයිටම් එක මොකද්ද? ඉතින් මේ Atlas Cutie multi color pen set එකත් ඔයගොල්ලන්ට බෙදී ගන්න පුළුවන්. මේකේ කලර්ස් පහකින් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක වෙනමම ගන්නවට වඩා මේ මොන හරි තව ජාතියක් ගන්නකොට ඒකට ඇඩ් කරගන්න තමයි මේ වගේ අයිටම් අපි ගෙනාවේ. මොකද මේ වගේ එකක් අරගෙන ඩෙලිවරි කොස්ට් එකක් ගෙවලා ගන්න එක ඔයගොල්ලන්ට ගොඩක් පාඩු වෙන නිසා මේ වගේ ගොඩක් එකපාර ගන්න කෙනෙක් නම් මේක ගොඩක් ලාභදායී වැඩක්. ඉතින් මේක වෙන්නේ රුපියල් 125යි වුණාට අපි දෙනවා මේක රුපියල් 120ට. ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාලා ඕඩර් කරගන්න. ඉතින් මේක නම් අපි කැටලොග් එකේ දාන්නේ නැහැ. ඔයගොල්ලන්ට ඕන නම් මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන අපිට මැසේජ් එකක් දාන්න. 42 pieces colour set එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක අපි මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. මේකේ ප්‍රයිස් එක කිව්වොත් රුපියල් 1200ක් වෙනවා මේ එක සෙට් එකක්. ඉතින් ඔයගොල්ලෝ පොඩි ළමයින්ට පේන්ටිං වැඩ වලට නම් ගොඩක් යූස්ෆුල් වෙන අයිටම් එකක්. මේ වගේ දෙයක් ගිෆ්ට් එකක් දෙන්න ගොඩක් යූස්ෆුල් වෙනවා. ඉතින් මේ විදිහට තමයි ඕපන් කරාම මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ වගේ වෙනම පැටිංගම් සෙට් එකක් එනවා. ඒ වගේම පාට කූරු සෙට් එකක් එනවා වෙන වෙනම. සෙට් දෙකක් එනවා පාට කූරු. ඒ වගේම කට එකක් එනවා, මකනයක් එනවා. මේ වගේ ෆයිල් කටුවක් එනවා. ඒක තියෙන්නේ ඔය මොකක් හරි ෆයිල් එකක ඔයගොල්ලෝ පේන්ට් මේ ළමයි පේන්ට් කරනකොට ඒ තියෙන පේපර් එක ඒ ෆයිල් එකේ අමුණලා තියන්න පුළුවන් කටුව හරහා. ඒ වගේම මෙතන වෙනම පින්සලක් එනවා. ඒ වගේම මේ වගේ කලර් සෙට් ටිකක් එනවා. මේකට තමයි වතුර දාලා ඒකෙන් වතුර අරගෙන මේකෙන් වතුර අරගෙන මේ ටිකේ ගාලා දිය කරගෙන ඔයගොල්ලෝ පේන්ට් එක කරගන්න පුළුවන්. ඉතින් මේ සෙට් එකක් වෙන්නේ රුපියල් 1200යි. මේ කලර්ස් දෙකෙන් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේ සයන්ටිෆික් එක්ස්පෙරිමන්ට් පැක් ඇවිල්ලා තියෙනවා අපිට. මේක ඔය පොඩි ළමයින්ට ඉස්කෝලේ යන ළමයින්ට විද්‍යාව පාඩම් වලදී ගුරුවරු ගේන කියන අයිටම් එකක් තමයි මේක. ඉතින් මේ වගේ වෙන වෙනම කඩවලින් ගිහින් හොයා ගන්නවට වඩා මේ වගේ එක පැක් එකක් අරගෙන තියාගෙන එක ඔයගොල්ලන්ට ගොඩක් යූස්ෆුල් වෙනවා. මේ පැක් එකක්ම වෙන්නේ රුපියල් 650යි. අපි මේක අන්බොක්ස් කරලා බලමු. ඉතින් ඉස්කෝලේ යන ළමයින්ට ගොඩක් වැදගත් වෙනවා මේ අයිටම් එක. ඔයගොල්ලන්ට ගොඩක් මනස වර්ධනය වෙන්න මේ වගේ මේක හදන හැටිත් මෙතන වෙනම වෙනවා. මේ වගේ බැටරි හම්බ වෙනවා, ස්විච් හම්බ වෙනවා, බල්බ් හම්බ වෙනවා, මේ වගේ මෝටර් එකක් හම්බ වෙනවා, ඒ වගේ මෝටර් පෙති හම්බ වෙනවා. මේ වගේ බැටරි දාන. කොටසක් හම්බ වෙනවා. මේ වගේ ක්ලිප්ස් දෙකක් හම්බ වෙනවා. ඒ වගේම තව යන ෆයිල් කටු, වයර්ස් වගේ දේවල් මේක ඉන්ක්ලූඩ් වෙනවා. මේවා යොදාගෙන ඔයගොල්ලන්ට එක එක ඔයගොල්ලෝ ළමයින්ට පොඩි අයට එක එක නිර්මාණ කරන්න පුළුවන්. ඉතින් මේ මේ කලර්ස් දෙකෙන් ඔයගොල්ලන්ට අපෙන් මිලදී ගන්න පුළුවන්. බොක්ස් එකේ පිටිපස්සේ මේ බොක්ස් එකට එන අයිටම්ස් ටික වෙන වෙනම දාලා තියෙනවා. මේ අයිටම්ස් ටික තමයි මේ බොක්ස් එකේ එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය නම් ඕඩර් එකක් දාගන්න. මේක ගොඩක් යූස්ෆුල් වෙන අයිටම් එකක්. මේ තියෙන්නේ පෙන් හෝල්ඩර්ස්. මේකේ බොක්ස් එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ වගේ ලස්සන පෙන් හෝල්ඩර් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේක හොඳ ඝනකම ප්ලාස්ටික් මැටීරියල් එකකින් තමයි මේක හැදිලා තියෙන්නේ. ඉතින් මේකේ වෙනම මේ වගේ කොටසක් එනවා. ඔයගොල්ලන්ට මොකක් හරි දිග පෑන් වගේ දේවල් දාන්න නම් මේ වගේ කොටස මෙතනට හයි කරලා පෑන දාගන්න පුළුවන්. පෑන් මකන ඒ වගේ දේවල් වෙන වෙනම අවසර තියන්න පුළුවන්. ඒ වගේම මේක ඔයාලට මෙතනට මැදට දාන්න ඕන නැත්නම් මේ දෙපැත්තේ අයිනට දාන්න ඕන නම් ඒ වගේ සෙට් කරගන්නත් පුළුවන්. ඉතින් ඕන විදිහකට ඒක හයි කරගන්න පුළුවන්. ඉතින් මේ එක සෙට් එකක් වෙන්නේ රුපියල් 650යි. ඒ වගේම මේකේ මේ කලර් එකෙන් වගේම තව බ්ලැක් කලර් එකෙනුත් ඔයගොල්ලන්ට අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන නම් ඉක්මනට අපි WhatsApp number එකට ස්ක්‍රීන්ෂොට් එකක් මේ අයිටම් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක මැසේජ් එකක් දාන්න. ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ පාටි කැන්ඩල්ස්. මේ කැන්ඩල් සෙට් එකේ පාට 6කින් කැන්ඩල්ස් 6ක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මේක පැක් එකක් වෙන්නේ රුපියල් 300යි. ඉතින් ගොඩක් තියෙනවා ඔයගොල්ලන්ට ඕන තරම් අපෙන් බයි කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක බැලූ බැලමට පේන්නේ චොකලට් පැකට් කියලා. ඒ වුණාට ඇත්තටම මේක චොකලට් පැකට් නෙමෙයි, මේක ඉරේසර්ස්. ඉතින් මේ ඉරේසර් එකක් වෙන්නේ රුපියල් 100යි. ඉතින් මේක චොකලට් විදිහටම ඒ පැකට් එකේම ඔයගොල්ලන්ට චොකලට් පැකට් එකකින් පැකට් එකක තමයි මේක එන්නේ. මේ වගේ ලස්සනට බැලූ බැලමටම අනිවාර්යෙන් කෙනෙක් රැවටෙනවා මේක චොකලට් කියලාම. ඉතින් මේක ඇත්තටම චොකලට් නෙමෙයි, මේක ඉරේසර් එකක්. අපි මේ චොකලට් එක පැකට් එකක් අන්පැක් කරගෙන බලමු. ඉතින් මේ විදිහට තමයි චොකලට් කෑල්ලක් වගේම ඉතින් ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන් මේ ඉරේසර් එක. මේක ඇත්තටම ඉරේසර් එකක්. ඉතින් මේ එකක් වෙන්නේ රුපියල් 100යි. ඒ වගේම කියන්න ඕනේ මේක ඇත්තටම මාර චොකලට් සුවඳක් තමයි මේකේ එන්නේ. මේක චොකලට් සුවඳක් එනවා. මේ පැකට් එකේ ඉඳන්ම චොකලට් සුවඳයි. ඉතින් ඔයගොල්ලන්ට මේක අපෙන් බයි කරගන්න පුළුවන්. හරිම ෆනි අයිටම් එකක්. ඉතින් ඔයගොල්ලන්ටත් ඕන නම් අරගෙන try කරලා බලන්න. ඕන කෙනෙක්ව රවට්ටන්නත් පුළුවන්. ඉතින් මේක චොකලට් එකක් කියලා ඒ වුණාට ඇත්තටම ඇතුලේ තියෙන ඉරේසර් එකක්. ඉතින් ඕන නම් ඕඩර් එකක් දාන්න රුපියල් 100යි වෙන්නේ. ඉතින් මේ තියෙන රිබන් රෝල්. මේ කලර්ස් වලින් ඔයගොල්ලන්ට අපෙන් රිබන් රෝල් ගන්න පුළුවන්. මේක රෝලක් වෙන්නේ රුපියල් 200යි. ඉතින් මේ කලර්ස් වලින් ඔයගොල්ලන්ට අපෙන් පර්චේස් කරගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් අපි ගෙනාවේ මේ අයිටම්ස් ටික තමයි. මේවා ස්ටේෂනරි අයිටම්ස්. ඉතින් මෙතනින් ඕනම අයිටම් එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට අපි මේ උඩ දාලා තියෙන WhatsApp number එකට ඉක්මනින්ම මැසේජ් එකක් දාලා ඕන අයිටම් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක අපිට මැසේජ් එකක් දාන්න. ඒ වගේම අපේ කැටලොග් එකෙත් මේ ඔක්කොම අයිටම්ස් වල ප්‍රයිස් වෙන වෙනම දාලා තියෙනවා. ඉතින් ඒකෙන් බලලත් ඔයගොල්ලන්ට ඕඩර් එකක් දාගන්න පුළුවන්. ඒ වගේම අපේ WhatsApp channel එකක් තියෙනවා. ඒක හරහාත් ඔයගොල්ලන්ට අපේ ස්ටොක් වෙන අයිටම්ස් වීඩියෝ දාන්න කලින් ඉක්මනින්ම බලා ගන්න පුළුවන් ප්‍රයිස් එක්කම. ඉතින් ඒක අපේ මේ කමෙන්ට් එක දාලා තියෙනවා. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකෙත් අපේ channel එකේ link එක. ඒක හරහා අපේ channel එකට join වෙන්න පුළුවන්. ඉතින් මේ ඕනම අයිටම් එකක් ඔයගොල්ලන්ගේ නිවසටම දින දෙකක් ඇතුළත අපි ඩෙලිවර් කරනවා. ඒ වගේම කෑෂ් ඔන් ඩෙලිවරි විදිහට අපෙන් ඕඩර් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් බැංක් ට්‍රාන්ස්ෆර් කරලා ඔයගොල්ලෝ ඕඩර් එක ඇරේන්ජ් කරගන්නත් පුළුවන්. ඉතින් මේවා ගොඩක් යූස්ෆුල් ඔයගොල්ලන්ට කාට හරි ගිෆ්ට් එකක් දෙන්න ගිෆ්ට් බොක්ස් එකක් විදිහට හදලා අපිට අපෙන් පර්චේස් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ඕන අයිටම් එකක් තියෙනවා නම් ඉක්මනින් මැසේජ් එකක් දාන්න. ඒ වගේම මේ වගේ අලුත් වීඩියෝ තවත් බලන්න ඔයගොල්ලන්ට ඕනේ නම් අපේ channel එක subscribe කරලා bell icon එක ඕල් දාලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම එතකොට ඔයගොල්ලන්ට ඉක්මනින්ම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන් නොටිෆිකේෂන් එකක් විදිහට ඔයගොල්ලෝ ෆෝන් එකටම වීඩියෝ එක බලා ගන්න පුළුවන්. එහෙනම් අලුත්ම අලුත් තවත් ස්ටොක් එකකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉස්සරහට ගොඩක් ස්ටොක් එන්න තියෙනවා. එච්චර වෙලා අපේ වීඩියෝ එක බලන් හිටපු ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි..